Welcome to Ipal channel. Competition time එකක් තියෙනවා. competition එක ඇතර ඩොලර් 2023ක් දිනා ගන්න. Amazon එකේ gift card එකක් Payoneer එකෙන් දීලා තියෙනවා chance එකක් නේ මේ competition එකක්. ඉතින් ඒකෙදි ඔයාලට පුළුවන් බොහොම simply 3 steps වලින් මේකට enter වෙලා දිනා ගන්න. කලිනුත් ලංකාව කට්ටිය දෙල්ලා තියෙනවා competitions වල. ඉතින් try කරන්න නිකයින් එකේ ඔයා set කරගන්න goals මොනවද කියන එක තමයි පළවෙනි කාරණේ. දෙවෙනි එක ඔයා කරන්න තියෙන දේවල් මොනවද කියන එක. තුන්වෙනි තානේ තමයි ඔයා කොම්ප්‍රොමයිස් කරන්නේ නැති දේවල් ඔයාගේ බිස්නස් එකත් එක්ක. ඉතින් ඒක කරලා මේ විදිහට හැෂ්ටැග් එකක් එක්කම කරන්න තමයි කියන්නේ. ඒගොල්ලෝ ටැග් කරන්න පේවන එකත් එක්ක. ඉතින් මේකේ ඉන්ෆර්මේෂන් ඔක්කොම තියෙනවා. බොහොම සිම්පල් ටාස්ක් තුනක් කරන්න තියෙන්නේ. ඒ තුන try කරලා ඒ තුන මේ කරලා අප්ලෝඩ් කරන්න. ඉතින් who knows හොඳම මේ ටාස්ක් එකට හොඳම මේ එකට ලැබෙනවා. ඊට අමතරව runner up prices තියෙන එක මොනවද කියලා ඒගොල්ලෝ දාලා නැහැ. simply upload your video yourself in your profile explain. ඔයාගේ මූණ පේන වීඩියෝ එකක් අරගෙන මේව කරලා දාන්න. ඉවර වෙනවා ජනවාරි 31 තමයි last day එක. ඉතින් අර කලින් කිව්වා වගේ අපේ ලංකාවේ කටේ දිල්ලක් තියෙනවා. ඉතින් හොඳ අවස්ථාවක් if you want to have a go, you can have a go for that. ඉතින් ඒකත් එක්ක පුළුවන් වෙයි දෙයක් මේව කරගන්න. all the wish කරනවා all the very best. try එකක් දෙන්න.